පෘථුවේ ආරම්භය, ශාකවල ඇතිවීම සහ පරිණාමය, දැවවල විවිධ ගති ලක්ෂණ, දැව සම්බන්ධ ගැටලුවලට නිවැරදිම විසඳුම්. මේ සියල්ල සමගින් විද්‍යාත්මක ඇසකින් දැව තාක්ෂණය සොයා යන YouTube අවකාශය. ආචාර්ය නිමල් රුවන්පතරණයන්ගේ සම්පත්දායකත්වයෙන් ඔබ වෙත ගෙන එන දැව විද්‍යාවෙන් දැව තාක්ෂණයට. සුබ දවසක්. දැව විද්‍යාවෙන් දැව තාක්ෂණයට නැමැති මෙම අධ්‍යාපනික වැඩසටහන ශ්‍රී ලාංකීය පාඨකයා තුළට ගෙනීමට ඔබතුමා අදහස් කළේ ඇයි? අපි කවුරුත් දන්නවා මුළු ලෝකෙටමත් ශ්‍රී ලංකාවටත් මේ කාලය තුල කොරෝනා වසංගතය ලොකු පීඩාවක් ඇති කරනවා. ඒකම රාජ්‍ය සේවකයන්ටත් මහ ජනතාවටත් ගෙවල් වලට සීමා වෙලා ඉන්න සිදු වෙලා තියෙනවා. මේ කාලය වැදගත් දෙයක්, ප්‍රයෝජනවත් දෙයක් කිරීමට අපි සිතාගත්තා. ඒ නිසා මේ වැඩසටහන අපි ගෙදර ඉඳන් කරන්නේ. ගෙදර පවුල එකතු වෙලා මේ වැඩසටහන මාලාවේදී අපි අදහස් කරේ දැව සම්බන්ධ දැනුම ජනතාවට ගෙනියන්න. අපි කවුරුත් හිතන් ඉන්නේ දැව කියන්නේ අපි ඒ විෂය අපි පිළිබඳ හොඳ දැනුමක් තියෙනවා. මේක සරල විෂයක් කියලා. හැබැයි ඒක එහෙම නෙවෙයි. දැව කියන විෂය ඊටාමත් සංකීර්ණ, ඊටාමත් විද්‍යාත්මක, රටට ඊටාමත් වැදගත් විෂයක්. ඒ විෂය පිළිබඳ තියෙන දැනුම, ඒ වගේම නව සොයා ගැනීම කොහොමද දැව කර්මාන්තයට ප්‍රායෝගිකව තාක්ෂණික විදියට, විශේෂයෙන්ම තාක්ෂණික වෙලාවේදී මේ දැනුම නව සොයා ගැනීම යොදාගන්නේ කොහොමද කියන එක තමයි අපි මෙතෙන්දී සාකච්ඡා කරන්නේ. දැව විද්‍යාවෙන් දැව තාක්ෂණයට මෙම අධ්‍යාපනික වැඩසටහන තුලින් ඔබතුමා ආවරණය කිරීමට බලාපොරොත්තු වෙන ක්ෂේත්‍රයන් මොනවාද? ඒ ගැන අපිට පැහැදිලි කරනවද? ඔව්, ඇත්තම අපි කතා කරන බලාපොරොත්තු වෙනවා මේ ගහකොළ පෘථිවියේ ආරම්භ වුණේ කොහොමද? පෘථිවිය බිහි වුණේ කොහොමද? මුලින්ම හැදුනේ ගස් මොනවද? ඒ ගස් කොහොමද සරල ගසේ ඉඳලා අද අපි පාවිච්චි කරන සංකීර්ණ පළල් පත්‍ර සපුෂ්ප ශාකය දක්වා කොහොමද පරිණාමය උනේ කියන එක අපි සාකච්ඡා කරන්න බලපත් වෙනවා. ඒ මොකද ඒක තුල අපිට මේ ගස් කොළන් පිළිබඳ ආදරයක් ඇති වෙන්න පුළුවන්. මොකද මේක කාලයක් තිස්සේ අවුරුදු බිලියන් ගාණක් තිස්සේ හැදීගෙන එන එහෙම නැත්නම් පරිණාමණය වෙච්ච සත්ත්ව ශාක කොටසක් කියලා. ඒ වගේම අපි සාකච්ඡා කරන බලාපොරොත්තු වෙනවා ඉන් පස්සේ ඉදිරි වැඩසටහන් වලදී මේ දැවවල පටක විද්‍යාත්මක ලක්ෂණ, එහෙම නැත්නම් භෞතික ගති ලක්ෂණ, යාන්ත්‍රික ගති ලක්ෂණ, ඒ වගේම මේ දැවවල විශේෂත්වය මොකද්ද? ඒ වගේම මේ දැව කොහොමද පරිහරණය නිවැරදිව කරන්න කියන එක පිළිබඳ සහ ජනතාව අතර දැව සම්බන්ධයෙන් වැරදි මත තියෙන තැන් කොහොමද නිවැරදි කරන්නේ සහ යම්කිසි දැව සම්බන්ධයෙන් වැදගත් යයි අපට හිතෙන මාතෘකා එකින් එකගෙන ඉදිරි කාලය තුල අපි සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙනවා. මෙම වැඩසටහන් මාලාව දැව විද්‍යාවෙන් දැව තාක්ෂණයට නැමැති මෙම අධ්‍යාපනික වැඩසටහන් මාලාව පුළුල් පරාසයක් තුල දිවයන විෂය පරාසයක්. වැඩසටහන් කීයක් ඉදිරිපත් කිරීමට ඔබතුමා බලාපොරොත්තු වෙනවද? ඇත්තට සංඛ්‍යාවක් හැටියට වැඩසටහන් කීයක්ද කියලා කියන්න අමාරු වෙයි. මොකද මම මගේ තියෙන දැනුම ගත්තයින් පස්සේ මේ සම්බන්ධයෙන් අපි ඉගෙනගෙන තියෙන්නේ ජීව විද්‍යාව, ඊළඟට අපි ඉගෙනගෙන තියෙන්නේ වන විද්‍යාපති, එහෙම නැත්නම් දැව තාක්ෂණය පිළිබඳ අපි ඉගෙනගෙන තියෙනවා. ඒ වගේම අපි මෙතෙක් කලක් විශේෂයෙන්ම රාජ්‍ය සංස්ථාවේ රාජකාරී කාලය තුල එහෙම නැත්නම් වෙනත් පිටරටවලදී ගත්තු අධ්‍යාපනය දිහා බැලුවම පස්සේ මේක විශාල පුළුල් කතා කළ යුතු මාතෘකා විශාල සංඛ්‍යාවක් තියෙනවා. ඒ නිසා මම හිතනවා මගේ ජීවිත කාලය තුල මේ කරුණු එකින් එක ගෙනියීම තමයි අපි කළ යුතු වෙන්නේ. ඒ නිසා හරියට කොටස් ගන්න කොච්චරද කියන්න පුළුවන් කමක් නැහැ. නමුත් ජීවිත කාලය තුලම මේක ක්‍රමයෙන් ඉඳ තියෙන වෙලාවලට කොටස් වශයෙන් ගන්න අපි බලාපොරොත්තු වෙනවා. පෘථිවියේ දැනට පවතින ශාක සියල්ල එකවර හට ගැනීමක් සිදු වුණාද? ඒ ගැන පැහැදිලි කරන්න පුළුවන්ද? ඇත්තටම මේ වෙනකොට පෘථිවියේ
ඉන්න සත්තු සාක විශාල සංඛ්‍යාවක් තියෙනවා. මේ සියල්ල පෘථිවියේ එක සැරේට පහළ වුණේ නැහැ. ඉතින් අපිට මේක පැහැදිලි කරන්න පුළුවන් ලේසියෙන් අපට මේ වැඩසටහනේදී කොහොමද මේ පෘථිවිය සහ මේ විශ්වය හැදුනේ කොහොමද කියන එකට පිළිබඳ මේවා සියල්ල මත විශ්වාසය. මිට වසර බිලියන 15කට විතර ප්‍රථම කුඩා අංශු සමූහයක් පුපුරා යෑමෙන්. ඒකට කියන්නේ අතට බිග් බෑන් තියරි කියලා කියන්නේ මේ මන්දාගිනි, තරු, ග්‍රහලෝක, සතුන් සහ සාක හැදිච්ච පදාර්ථ සියල්ල නිර්මාණය වෙලා තියෙන්නේ මේ බිග් බෑන් තියරි පැහැදිලි කරන ඒ කුඩා අංශු වලින්. ඒතර මුල්ම පෘථිවිය බිහි වුණේ මීට වසර බිලියන 4.7කට කියලා ප්‍රථම කියලා විශ්වාස කරනවා. ඒතර මේ පෘථිවිය පුෂ්ඨය වෙනකොට ගිනිගත් උණු ලාවා වලින් තමයි සාගරය සමන්විතලා තියෙන්නේ. ඒතර ඒවයි ජීවීන් ඒ කාලේ ඉන්න බෑ. ඒ තත්ත්වයට. හැබැයි පස්සේ අවුරුදු මිලියන ගාණක් විශාල වර්ෂාවල් පෘථිවිය තුල ඇතිවිලා තියෙනවා. ඊට පස්සේ ඊට අමතරව කාබන් මොනොක්සයිඩ්, කාබන් ඩයොක්සයිඩ්, නයිට්‍රජන්, මීතේන්, සයනයිඩ් ඒ වගේ විස වායු තමයි තිබිලා තියෙන්නේ. ඒතර මේ විස වායු තත්ත්වයටදී ජීවියක් පහු තියෙන බැරිවිලා තියෙනවා. හැබැයි පස්සේ මේ සාගරයේ ඇමයිනෝ අම්ල, ඊට පස්සේ ප්‍රෝටීන්, ලිපිඩ වගේ ද්‍රව්‍ය මේ හැදිලා තියෙනවා. ඒක අපි කියනවා සුප් එකක් කියලා. ජීවය පහළ වෙන්න පුළුවන් පදාර්ථ සමන්විත මේ සුප් එකේ තමයි අපි පළවෙනි ජීවියා නිර්මාණය වුණා කියලා විශ්වාස කරන්නේ. ඉතින් ඒක නිසා අපි ඉස්සරහට කතා කරන්න බලාපොරොත්තු වෙන පළවෙනි ජීවියා බිහිවිලා තියෙන්නේ. එතකොට පෘථිවිය හැදිලත් වසර බිලියන 4.7ක් ඉන් පස්සේ කාලයක් ගත වෙලා තමයි මේ පළවෙනි ජීවියා බිහිලා තියෙන්නේ. ඉන් පස්සේ ක්‍රමයෙන් මේ පරිණාමය වෙලා තමයි සරල ජීවියා ඉඳලා සංකීර්ණ අපි දක්වා මේ පරිණාමය වෙලා තියෙන්නේ. ඔබ පැවසූ මෙම පෝෂ්‍ය පදාර්ථ සහිත සාගර සුප්පෙහි ආදිතම ජීවියා මේ පිළිබඳව අපිට තවදුරටත් පැහැදිලි කරන්න පුළුවන්ද ඔබතුමාට? ඔව් ඇත්තට ඔබ කිව්වා වගේ මේ සාගර සුප් එකේ විශ්වාස කරන ජීවියෙක් හැටියට විශ්වාස කරන සයනෝ බැක්ටීරියා එහෙම නැත්නම් නිල හරිත ඇල්ගී තමයි පළවෙනියෙන්ම හඳුනාගෙන තියෙන්නේ මුලින්ම ජීවියෙක් ලෙස සලකන්න පුළුවන්. එතකොට මේක කාලෙදී ඇත්තට පෘථිවිය අද තියෙන පෘථිවියට වඩා වෙනස් ආකාරයෙන් හැසිරලා තියෙන්නේ. උදාහරණයක් අපි දන්නවා පෘථිවිය භ්‍රමණය වෙලා සූර්යයා වටා අවුරුද්දක් කියන්නේ අද තියෙන විදිහට ගත්තොත් දින 365යි. හැබැයි ඒ කාලේ පෘථිවියට අවුරුද්දක් කියලා කියන්නේ දින 481ක්. ඒක නිසා ඔබගේ ප්‍රශ්නය හැටියට නීල හරිත ඇල්ගී තමයි ඒ කාලේ ගත්තන් පස්සේ මං හිතන විදියට වර්තාවල පොසිල වාර්තා අනුව බිලියන 3.5ක් වගේ වසරක ඉස්සර තමයි බිහි වෙලා තියෙන්නේ. ඒවා අද වෙනකොට හොයාගෙන තියෙන පොසිල සාක්ෂි මගින් මේ වයස පිළිබඳ ප්‍රශ්නයක් නැහැ. අද පොසිල සාක්ෂි මගින් කියනවා ඒ නීල හරිත ඇල්ගී මෙච්චර වසර බිලියන 3.1 හෝ 5 එවැනි විවිධ සාක්ෂි තියෙනවා. පරණ කාලේ එච්චර අතීතයේදී බිහි වුණයි කියන එක. ඒ නිසා ඉස්සරහට අපි මේ සාකච්ඡාව පුරා අද තියෙන මේ ගස්, අද තියෙන මේ සත්තු අපි කියන පයිනස් ගස්, එහෙම නැත්නම් අපි කියන ඔය කොස් දෙල් වගේ සපුෂ්ප ශාක වල තියෙන පල්පත්‍ර ශාක මීට කලින් පෘථිවියේ මොච්චර පැරණි ගස්ත කොච්චර කාලයකදී ඉස්සරහට පෘථිවිය හැදුනේ කියන එක ඔප්පු කරන්න පුළුවන් සාක්ෂි පොසිල සාක්ෂි අද තියෙනවා. ඒ නිසා විද්‍යාත්මක ඒ තත්ත්වයන් පැහැදිලි කරනවා. ඒ නිසා මේ කුඩා ජීවියෙකුගෙන් කුඩා නැත්තම් නොදෙවුණු සරල සාකයකින් අද තියෙන මේ සංකීර්ණ දක්වා සාක දක්වා පරිවර්තනය වුණ බව පොසිල සාක්ෂි මගින් කාලයත් එක්ක සාක්ෂි ඉදිරිපත් කරමින් අද විද්‍යාත්මකව පැහැදිලි කරලා තියෙනවා. ඉතින් ඒ පිළිබඳව අපි ඉදිරි වැඩසටහන් වලදී සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙනවා. දැව විද්‍යාවෙන් දැව තාක්ෂණයට